සුබ දවසක් ඔයාලට. ලූස් මෝෂන් එහෙමත් නැත්නම් බඩ බුරුලට යාම. අප කාට කාටත් පොදුවේ මුහුණ දෙන්නට වෙන සුලභ රෝගී තත්ත්වයක්. ඉතින් මේ ලූස් මෝෂන් පටස් ගාලා නැති කරගන්න ඉතාම සරල පහසු නිවැරදි බෙහෙතක් කියන්න තමයි දැන් මං මේ හදන්නේ. අපිට ඒකට අවශ්‍ය වන්නේ පුංචිම පුංචි දෙයයි. ඒ තමයි කරාබු නැටි. ඕනම ගෙදරක පහසුවෙන් හොයාගන්න පුළුවන් කරාබු නැටි. කරාබු නැටි 4ක් 5ක් පමණ අරගෙන හොඳට කුඩු කරගන්න. පවුඩර් විදිහටම වෙන්න අවශ්‍ය නැහැ. යම් තාක් කුඩු කරගන්න. ඉන්පසු එම කුඩු උණු වතුර අඬු කෝප්ප භාගයකට පමණ දමා වසා තබන්න. විනාඩි 10ක් පමණ වසා තබන්න. ඉන්පසු පෙරාගත් වතුර මේ වගේ ලා දුඹුරු පැහැයෙන් යුක්ත වෙනවා. ඉන්පසු එම වතුර ටික පානය කරන්න. ඇත්තටම මෙපමණයි කරන්න ඕනේ. ලූස් මෝෂන් මෙතනින් නවතිනවා. ආය ලූස් මෝෂන් තත්ත්වයක් ඇතිවන්නේම නැහැ. බඩේ කැක්කුම් තත්ත්වයත් සුව වෙනවා. එහෙනම් අදට ගිහින් එන්නම්.